Hello. ඉතින් free airport pickup 2 weeks accommodation free. නව ශ්‍රී තියෙනවා කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ඉතින් ඔයාට විශ්වාස කරන්නම වෙනවා. මේ තියෙන්නේ SIT hostel එක. අද මං ඇවිල්ලා ඉන්නේ SIT campus එකේ ඇකොමඩේෂන් වලට. ඔයගොල්ලන්ට ඇත්තටම ඒක පෙන්වන්න අපි හිතුවා. මේ තියෙන්නේ SIT campus එකේ ඇකොමඩේෂන්ස්. එතකොට මේකේ තියෙනවා 2 bedrooms, 3 bedrooms units. ඇකොමඩේෂන් වල ඇත්තටම ප්‍රයිසිං ගත්තොත් very competitive. ඒ කියන්නේ මේකේ එක ස්ටුඩන්ට් කෙනෙකුට ඒගොල්ලෝ චාර්ජ් කරන්නේ $150 per week. ඒකට ඉන්ක්ලූඩ් වෙනවා electricity, water and internet. ඔයගොල්ලන්ට ඔක්ලන්ඩ් වල ඒ ගානට හොයාගන්න හම්බ වෙන්නේ නැහැ. ඇත්තටම ඒ ඇකොමඩේෂන්ස් ස්පෙෂලි ෆැමිලි ඉන්නවා නම් අපේ එන ස්ටුඩන්ට්ස්ලා ෆැමිලි වලටත් ඒගොල්ලෝ ඔෆර් කරනවා. ඔයගොල්ලන්ට ගන්න පුළුවන් 2 bedroom, 3 bedroom එක ඩිපෙන්ඩ්ස්. තියෙන යුනිට් එකේ අවైలබිලිටි එක අනුව up to $350 ඒගොල්ලෝ දෙනවා ෆැමිලි ඇකොමඩේෂන්ස්. SIT campus එකේ ඉගෙන ගන්න ස්ටුඩන්ට් කෙනෙක්ගේ ෆැමිලිත් එක්ක ඒගොල්ලෝ ට්‍රැවල් කරනවා නම් ඒගොල්ලන්ට ගන්න පුළුවන් මේ ඇකොමඩේෂන් එක. අනිත් එක විශේෂයෙන් කියන්න ඕනේ SIT එක ඔෆර් කරනවා first 2 weeks free of charge. ඒ කියන්නේ SIT එකේ ඉගෙන ගන්න එන ස්ටුඩන්ට් කෙනෙකුට පළවෙනි සති දෙක free of charge ඔයගොල්ලන්ට ඉන්න පුළුවන්. විශේෂයෙන්ම දේ ඒගොල්ලෝ එයාපෝට් පිකප් එක. ඒගොල්ලෝ එයාපෝට් පිකප් එක දෙනවා. ඔයගොල්ලන්ට කෙලින්ම ඇවිල්ලා කිසිම හැසල් එකක් නැහැ. හෙඩෙක් එකක් නැහැ. ආපු ගමන් ඔයගොල්ලන්ට හිතන්න දෙයක් නැහැ ඇත්තටම. ඇකොමඩේෂන් එක රෙඩි. ඊට පස්සේ first 2 weeks free. ඒකෙන් පස්සේ තමයි ඔයගොල්ලන්ට අර පොඩි චාර්ජ් එක ඒගොල්ලෝ චාර්ජ් කරන්නේ $150 per week. අනිත් විශේෂ දේ කියනවා නම් පාකින්. මේ ඇකොමඩේෂන්ස් වලට පාකින් ෆ්‍රී. ඔයගොල්ලන්ට පේනවා මෙතන පාකින් ස්ලොට්ස් තියෙනවා. ඒ ඇකොමඩේෂන් එක ඉස්සරහම. අනිත් එක SIT campus එක වටේත් ඔයගොල්ලන්ට පාකින් ෆ්‍රී. පාකින්ස් වලට ඔයගොල්ලන්ගේ චාර්ජ් එකක් යන්නේ නැහැ. ඇත්තටම ඇමේසින් ඔක්ලන්ඩ් වල අපි දැක්කේ නැහැ. අපි දැන් පොඩි එක ඇපාර්ට්මන්ට් එකක් ඇත්තටම එම්ටි තියෙනවා. අපි පොඩ්ඩක් ගිහිල්ලා ඔයගොල්ලන්ට මම පෙන්නන්නම් ඒ ඇපාර්ට්මන්ට් එකේ කොහොමද ස්ට්‍රක්චර් එක තියෙන්නේ කියලා. ඇත්තටම මේ ඇපාර්ට්මන්ට් එක 2 bedroom apartment එකක්, යුනිට් එක. මේ යුනිට් එක ඇත්තටම 2 bedroom එකේ තියෙන living room එක. ඊට පස්සේ මේකේ bedrooms දෙකක් තියෙනවා, බාත්රූම් එක තියෙනවා, කිචන් එක තියෙනවා. මේ ඉන්න කාගිල් වල තියෙන SIT එකට ඔයා ආවොත් එහෙම ඔයාට බෙනිෆිට්ස් ගොඩක් තියෙනවා. අපි මේ වෙද්දි ගියා යුනිවර්සිටිස් ගොඩකට. ඉතින් SIT එකේ හොස්ටල් එක ඉස්සරහා තමයි අපි මේ ඉන්නේ. ඔයාට ෆ්‍රී ඔෆ් පාකින්. ඔයා ෆ්ලයිට් එකෙන් ආවට පස්සේ ෆ්‍රී පිකප් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ 2 weeks යනකම් ඔයාට ෆ්‍රී ඇකොමඩේෂන් හම්බ වෙනවා. ඉතින් ඒක විශේෂ දෙයක් මේ නව ශ්‍රී ලන්තයේදී. ඔයාට සති දෙකක් ෆ්‍රී ඉන්න හම්බ වෙනවා කියන එක. ඉතින් ඒ චාන්ස් එක ඔයාට පුළුවන් මේ SIT එකෙන් ලබා ගන්න. ඉතින් ඔයාටත් SIT එකට ප්‍රෝග්‍රෑම්ස් වලට එන්න ඕන නම් ඔයා අදම කතා කරන්න Southern Ferns අපිට.